අදත් බොන්න නේද යන්නේ? නෑ නෑ, යාළුවෙක් එන්න කිව්වේ. අනේ ගියා බොරු ආවා. කියන්න එපා නේ, මේ බලන්නකෝ. බොරුද මේ? මේ බලන්න මොනවද එහෙනම් මේ තියෙන්නේ? නෑ නෑ, මං බොන්නේ නැහැ. එයා කිව්වා ගෙනල්ලා දෙන්න කියලා. ඌට දීලා ඉවරලා අනිත් අතට එනවා. මං බොන්නේ නැහැ, බොන්නේ නෑ. හැමදාම ඕක කියලා බොරු කියලානේ යන්නේ. හරි, අද අපි මෙහෙම කරමුකෝ. මං අද රසට කෑමකුත් හදලා දෙන්නම්. ගෙදර ඉඳන් බොන්න. රටේ ලෝකේ වෙන ඒවා පේනවා නේද? බොරුවට තැන් තැන් වල යන්න එපා නේ. කියන්නේ ඔයා කියන්නේ බත් එකක් උයලා කමු කියලාද? ඔව්, රසට කෑම ටිකක් හදලා මං දෙන්නම්. ඒකත් එක්ක ඔයා ගෙදර ඉඳන් බොන්නකෝ ඕක. හරි, මං එනවා. නටු අග පිපුණට ලස්සන වනමල් කවුරුත් නෑ එහි රුව තුටුවේ පින්න කැකුලියේ ඔබ සුවමින් මගේ ජීවිතය යහනම සුවඳ වුණේ ලස්සන ඉන්න මලේ ඔබ සුවඳයි සෑම කලේ මගේ හද ගත්ත ළඟේ ඔබ මගේ මයි. මෙන්න අනේ කිව්වා වගේම ඔයාට රස බත් එකක් හැදුවා මං.